Hello dolls, welcome back to Kaushi's Pink Diaries. ඉතින් ඔයාලා බලනවා ඇති අද මම මේ කොහේ ඉඳන්ද අලුත් තැනක ඉඳන් වීඩියෝ එකක් කරන්නේ කොහේ ඉඳන්ද කියලා. ඉතින් මේක අලුත් තැනක් නෙමෙයි, මේ තමයි අපේ ගෙදර තිබ්බ පුංචි balcony area එකේ පොඩි ඒරියා එක. මේ ඒරියා එක ඔයාලා කලින් දැකලා ඇති මගේ වීඩියෝස් හරහා. ඉතින් මේ චූටි ඒරියා එක අපි හිතුවා එකතු වෙලා ලස්සන මේකෝවර් එකක් කරන්න ඕනේ කියලා. ඇත්තටම සාමාන්‍යයෙන් අපි යන කොෆි බොන්න යන තැනකට වගේ හා සමාන වූ ලස්සන තැනක් බවට පත් වුණා. ඉතින් අපිට ගොඩක් සතුටුයි ලස්සනට එළියේ මේ වගේ චූටි ඒරියා එක මෙච්චර ලස්සන තැනක් අපිට හදාගන්න පුළුවන් එක ගැන අපිට ගොඩක් සතුටුයි. ඉතින් මේ small balcony area makeover එක මම ඉතාමත් ආසාවෙන් කරපු project එකක්. මම YouTube channel එක පටන් ගත්තෙම හිතපු එකක් තමයි මේ වීඩියෝ එක ඔයාලට ගේන්න ඕනේ කියලා. ඉතින් පොඩක් ගණන් ගන්න එපා, මම එළියේ ඉන්න හින්දා සද්ද එහෙම එළියේ සද්ද මට වළක්වන්න බැරි හින්දා සද්ද එහෙම ඇහෙනවා. ඉතින් මම ගොඩක් ආසාවෙන් කරපු project එකක් තමයි මේ small balcony area makeover එක. ඉතින් ඔයාලා එකතු වෙලා ඉන්න ලස්සන makeover එකක් බලාගන්න මාත් එක්ක. මොකද ඔයාලට පොඩි balcony area එකක් තියෙනවා නම් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ideas සහ tips functional area එකක් හදාගන්න tips and ideas ඔයාලට ගොඩක් හම්බෙයි. ඉතින් මම එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මේ තියෙන්නේ අපේ balcony එක කලින් තිබ්බ විදිහ. දැන් අපි මුලින්ම කරන්න යන්නේ අපේ bistro set එක පොඩ්ඩක් වෙනස් කරන්නයි යන්නේ. අපි හිතුවා මේ wooden set එක පොඩ්ඩක් pink color එකත් එක්ක යන විදිහට ලස්සනට පොඩි artistic look එකක් එන විදිහට අරගන්න. එක්කම අපි හිතුවා මේ බිමට artificial green grass carpet එකක් දාන්න. ඒත් එක්කම expandable ficus trellis එකක් මේ ඔයාලට පේන්නේ එන්න ඒක අපි හිතුවා භාවිතා කරන්න අපි ඉන්න ඒරියා එක. සාමාන්‍යයෙන් ටේබල් එක බිස්ටර් එක තියෙන ඒරියා එක ප්‍රයිවසි එක ගේන්න. මොකද ගොඩක් අපි පාර කිට්ටුවේ ඉන්නේ. ඉතින් වාහන මිනිස්සු එහෙම යනවා. එළියට අපි එළිය හිටියොත් පේනවා. ඉතින් ඒක නැති කරන්න තමයි අපි මේක භාවිතා කරන්නේ.
මං ගත්තා ලස්සන ප්ලාන්ට් කරන්න පුළුවන් බොක්සස් 3ක්. ඉතින් ඒ තුනෙන් ගොඩාක් එළියක් ආවා අපේ මේ චූටි බැල්කනි ඒරියා මේකෝවර් එකට. අපි හිතුවා හැංගින් ප්ලාන්ට්ස් එතකොට වෝල් එකට ෆිට් කරපු ප්ලාන්ට් කරන තැනක් ඒ වගේ තිබ්බොත් අපිට ඉන්න තැනට ටිකක් හෙවණත් වැඩියෙන් එයි කියලා. ඉතින් දැන් මං හදන්නේ ලස්සනට මෙතන arrange කරන්නයි. මෙන්න මේ වගේ ඉන්ඩෝර් ඇන්ඩ් අවුට්ඩෝර් ප්ලාන්ට් එකක් වුණත් තියන්න පුළුවන් ටිකක් උසින් වැඩි. ඉතින් එතකොට ඔයා ඉන්න තැනට හෙවණ තවත් වැඩියෙන් එනවා. ඒක හින්දා අපි හිතුවා මෙන්න මේ වගේ උස්ස ලස්සන ප්ලාන්ට් එකකුත් යූස් කරන්න.
මෙන්න මේ වගේ books තියන්න basket එක නැත්තම් newspapers තියෙන basket එකක් උනත් එළියෙන් තියලා තියන්න පුළුවන්. රෑ වෙද්දී ඔයාට ඇතුළට ගන්න පුළුවන් විදිහේ ලස්සන basket එකක් තියන්නත් පුළුවන්. ඉතින් මේ hanging flower pots නම් අපිට කලින් ඉඳන් තිබ්බා. ඉතින් අපි හිතුවා අලුතෙන් ලස්සන flowers ගෙනල්ලා මේ ටික ආයෙමත් ලස්සනට හදන්න ඕනේ කියලා. ඉතින් අපි ලස්සන solar power LED lights උත් ගෙනාවා. මොකද රෑට මේ ටික ඔක්කොම ලස්සනට පේන්න ඕනේ හින්දා. මම මේ දැන් පෙන්නන්න යන්නේ මෙන්න මේ වගේ ඒරියා එකක් අපේ ගෙදරත් හදාගත්තාම අපිට කොච්චර ඒක වැදගත් වෙනවද කියලා. මොකද අපි කවුරුත් ආසයි රිලැක්ස් එකේ සතුටින් ඉන්න. මොකද මේ කාලේ අපිට හැමතිස්සෙම එළියට පහලට යන්න බෑ. ඉතින් ඔයාගේ ගෙදරම එළියේ වගේ ලස්සන තැනක් හදාගන්න පුළුවන් නම් ඔයාලට එතන ගොඩක් එන්ජොයි කරන්න පුළුවන්. ෆන්ක්ෂනල් තැනක් හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ප්‍රයෝජන ටිකක් තමයි මම මේ දැන් පෙන්නන්න සූදානම්. ඉතින් ඔයාලටත් තියෙන්නේ මේ වගේ පුංචි බල්කනි ඒරියා එකක් නම් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මං හිතනවා. මොකද මං ගොඩක් tips and ideas දෙනවා කොහොමද ලස්සන ෆන්ක්ෂනල් ලස්සන පොඩි බල්කනි ඒරියා එකක් හදාගන්න කියන එක. ඉතින් ඔන්න වීඩියෝ එකේ එන්ඩ් එකටත් ඇවිල්ලා තියෙන්නේ. මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් ගොඩක් හොඳ ප්‍රයෝජනයක් ගන්න ඇති. මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතන කෙනෙක් එක්ක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම මේ වීඩියෝ එකට
ලයික් එකක් දෙන්න අමතක කරන්නත් එපා. ඔයාලා අදම නම් මගේ channel එකේ වීඩියෝ එකක් නරඹුවේ මම ඔයාලව ආදරෙන් පිළිගන්නවා කෞෂී ස්පීක් ඩයරිස් channel එකට අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා එකතු වෙන්න කියලා මම ආරාධනා කරනවා මේ වගේ තවත් ලස්සන වීඩියෝස් බලන්න නම්. ඉතින් ඔයාලට පුළුවන් මාත් එක්ක මගේ Instagram සහ Facebook pages හරහා follow කරලා එකතු වෙන්න. ඒත් එක්කම මගේ 𝗞𝘂𝘀 by කෞෂි කියන online shop එකට ඔයාලට පුළුවන් WhatsApp හරහා message එකක් දාලා අපි යුරෝපයෙන් එවන්නේ මොන වගේ දේවල්ද ඕගලන්ට purchase කරන්න තියෙන මොන වගේ දේවල්ද කියලා හොයලා බලන්න මගේ WhatsApp එකට message එකක් දාලා catalog එක request කරන්න. ඉතින් එහෙනම් ගොඩක් ස්තුතියි මාත් එක්ක මේ වෙනකන් එකතු වෙලා හිටියට. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලා හැම දිනාටම ආදරේ. චාෝ.